බොහෝ මිනිස්සු හිතාගෙන ඉන්නේ තමන්ගේ ලොකුම ප්‍රශ්නය කෝපය කියලා. තවත් කෙනෙක් හිතනවා තමන්ගේ ප්‍රශ්නය ලෝභය කියලා. තවත් කෙනෙකුට හිතෙන්න පුළුවන් විවිධාකාර වූ ආශාවන් තමන්ගේ ප්‍රශ්න කියලා. අනිත් පිරිස් සමාජය, දේශපාලනය, පවුල, තමන්ගේ අතීත කම්පනයන්, දෛවය, එහෙම නැත්නම් කර්මය කියලා තමයි හිතන්නේ. හැබැයි ඒ හැම දෙයකම යටින් අපේ මේ අත්විඳින දුක බොහෝමයක හෘද ස්ථානයේ ඇතුලේ තවත් එක ප්‍රබල ක්‍රියාවලියක් නොනවත්වාම වැඩ කරනවා. ඒ තමයි නැවත නැවතත් මම කියන බොරු මධ්‍යස්ථානය ගොඩනැගීම. ඔබට කවදා හරි දැනලා තියෙනවද? ඔබ කා එක්ක හරි තරහ ගත්තාම ඔබ ඇත්තටම තරහ ගන්නේ එතන උන සිදුවීමටද? එහෙමත් නැත්නම් මට මෙහෙම කළානේ කියලා ඔබේ මනස ගොතන කතාන්දරයටද? ඔබට කවදා හරි රිදුණු වෙලාවක ඇත්තටම ඔබට රිදෙන්නේ ඒ භෞතික සිදුවීමටද? එහෙම නැත්නම් මගේ වටිනාකම අඩු කළා කියලා ඔබ හදාගෙන ඉන්න අතිශය සියුම් ප්‍රතිරූපයටද? ඔබ භාවනා කරන වෙලාවක පවා ඔබට මෙහෙම හිතෙන්න පුළුවන්. දැන් මට ධර්මය තේරෙනවා. දැන් මම අනිත් අයට වඩා වෙනස්. දැන් මම ගොඩක් ඉදිරියට ගිහින්. දැන් මම නිවනට ළඟයි කියලා. එහෙමනම් හොඳට කල්පනා කරලා බලන්න ඔබේ ලෞකික මමත්වය අඩු වුණාට එතනම අලුත් ආධ්‍යාත්මික මමත්වයක් ඉපදිලා නැද්ද? මෙන්න මේ ගැඹුරු යථාර්ථය තමයි මේ මොහොතේ අපි හෙළිදරව් කරගන්න බලාපොරොත්තු වෙන්නේ. මමත්වය කියන්නේ නිකම් ලොකුකමකට විතරක්ද? නැහැ. මමත්වය කියන්නේ මම අනිත් අයට වඩා උසස් කියලා හිතන එක විතරක්ද? ඒත් නැහැ. මමත්වය කියන්නේ මම කියන මධ්‍යස්ථානයක් අත්දැකීම් අතරින්, විඳින හැඟීම් අතරින්, අතීත මතකයන් අතරින්, ආශාවන් අතරින්, බිය අතරින්, අවසානයේ ධර්මය අතරින් පවා නැවත නැවතත් හදා ගැනීම. අද මේ කතාබහ ඉවර වෙනකොට සමහර විට ඔබට ඔබෙන් මෙහෙම අහන්න සිද්ධ වේවි. මම කියන කෙනා ඇත්තටම කොහේද ඉන්නේ? මේ රිදෙන්නේ කාටද? මේ ආරක්ෂා කරන්නේ කාවද? අවබෝධය ලබනවා කියලා කියන්නේ කවුද? මේ නිවෙන්න හදන්නේ කවුද? ඒ නිවෙන්න හදන කෙනාම තවත් අතිශය සියුම් මම කෙනෙක් නම්. එනිසා අපි මේ යථාර්ථය කෝණ කිහිපයකින්ම විග්‍රහ කරලා බලන්න ඕන. පළමුව සමාජීය මම. අපි හැමෝටම තියෙනවා අනිත් අය ඉදිරියේ පෙන්නන මම කෙනෙක්. මම කවුද? මිනිස්සු මාව කොහොමද දකින්නේ? ඔවුන් මට ගරු කරනවද? මගේ වටිනාකම පිළිගන්නවද? මම අසාර්ථක කෙනෙක්ද? නැත්නම් සාර්ථක කෙනෙක්ද? සමාජය මට ගරු කරනවද නැත්නම් මාව ප්‍රතික්ෂේප කරනවද? මේක තමයි අපේ සමාජීය මමත්වය. මේක මුළුමනින්ම බොරුවක් කියලා අපිට එකපාරටම කියන්න බෑ. නමුත් මේක කෘත්‍රිමව ගොඩනගපු දෙයක්. අනිත් අයගේ ප්‍රතිචාර වලින්, අපේ ළමා කාලයේ පුරුදු වලින්, ගෙදරින්, පාසලෙන්, සංස්කෘතියෙන් සහ ආගමෙන් තමයි මේ මම හැදෙන්නේ. දෙවන්න මතක මම. අපි දැනට ඉන්න කෙනා ගැන අපිට තියෙන්නේ මතකයන්ගෙන් බියපු කතන්දරයක් විතරයි. මට එහෙම වුණා පොඩි කාලේ. මම මේ වගේ කෙනෙක්. මට හැමදේම උනේ මෙහෙමයි. මට හැමදාම උනේ මෙහෙමයි. මගේ වාසිය මේකයි, මගේ අවාසිය මේකයි. ඔබට කවදා හරි හිතලා තියෙනවද ඔබ ජීවත් වෙන්නේ මේ වර්තමාන මොහොතේද, එහෙම නැත්නම් ඔබේම අතීත මතකයන්ගෙන් ගොතපු ස්වයං චරිතාපදානයක් ඇතුළේද කියලා? තුන්වෙනි මම තමයි රිදුණු මම. කොච්චර ශාන්ත කෙනෙක් වගේ පෙරුණත් බොහෝ දෙනාගේ ඇතුළේ ඉන්නවා ඊටාම තදින් රිදුණු මම කෙනෙක්. කොහේ හරි තැනක ප්‍රතික්ෂේප වීමක් තියෙනවා නම්, අවමානයට ලක්වීමක් තියෙනවා නම්, පිළිගැනීමක් නොලැබුණු මහා හිඩසක් තියෙනවා. අනිත් අය එක්ක තමන්ව සංසන්දනය කිරීමක් තියෙනවා. මම ප්‍රමාණවත් නැහැ කියන මහා බයක් තියෙනවා. අන්න ඒ නිසාම අපි සෑම සිදුවීමක්ම සරල විදියට දකින්නේ නැහැ. ඒ හැම දෙයක්ම මට අදාළ කරලා පෞද්ගලිකව අරගෙන තමයි අපි දකින්නේ. අපි ඉස්සරහට තල්ලු කරගෙන යන්නේ දැනට ඉන්න මම නෙවෙයි, අනාගතයේදී වෙන්න ඕන මම. මට අර තත්ත්වයට යන්න ඕන. මට ඒ වගේ කෙනෙක් වෙන්න ඕන. මට මිනිසුන්ගෙන් පිළිගැනීම ඕන. මට ආධ්‍යාත්මික අවබෝධය ඕන. මෙතන තියෙන ප්‍රශ්නය අරමුණක් තියෙන එක නෙවෙයි. ප්‍රශ්නය තියෙන්නේ අපි ඒ අරමුණ වටේ අලුත්ම මම කෙනෙක්ව නිර්මාණය කරන එක. පස්වැන්න තමයි ආධ්‍යාත්මික මම. මේක අතිශය සියුම් දෙයක්. ලෞකික මමත්වය හරිම රළුයි. බාහිරට පේනවා. හැබැයි ආධ්‍යාත්මික මමත්වය ඊට වඩා ගොඩක් පිරිසුදුයි වගේ පේනවා. ඒක අපිට මෙහෙම කියනවා. මම මේ ධර්මය තේරුම් ගත්තා. අනිත් අයට තාම මේව තේරෙන්නේ නැහැ. මම උන්ට වඩා ගැඹුරුයි.
මම ඉන්නේ මේ අවදිවීමේ මාර්ගයේ. මගේ භාවනාව අනිත් අයට වඩා වෙනස්. මගේ නිශ්ශබ්දතාවය සුවිශේෂී. මෙන්න සාමාන්‍ය මිනිස්සු දකින්නේ නැති බොහෝ ධර්මය සොයන අය පවා නොදකින භයානකම අන්තිම උගුල. 6 වෙන්න නිරීක්ෂක මම. මේක ඊටත් වඩා සියුම් අවස්ථාවක්. කෙනෙක් ධර්මය අහලා අර කලින් කිව්ව මමත්වයේ හැඩතල ඔක්කොම අතරින්න පටන් ගන්නවා. ඊට පස්සේ මේ සියල්ලම නරඹන මම කියලා අලුත් මධ්‍යස්ථානයක් හදා ගන්නවා. මම නිරීක්ෂණය කරනවා. මම සාක්ෂිකරුවෙක් විදියට බලාගෙන ඉන්නවා. මම කිසිම දෙයකට බැඳිලා නැහැ. හැබැයි හොඳට කල්පනා කරලා බලන්න එතනක් තියෙන්නේ තවත් එක බොරු මධ්‍යස්ථානයක්. බොහෝ අය කියන ඔබට ඇසිලා ඇති මට කේන්ති එනවා. නමුත් මම මේක දකිනවා. එතකොට අපි අහන්නේ ඔබට ඒත් කේන්ති එනවද? මට රාගය එනවා. හැබැයි මම ඒක දකිනවා. හැබැයි මම ඒක ක්‍රියාත්මක වෙනවා. නමුත් මම දැකලානේ හිටියේ. අනේ නිසාම අපේ මේ ප්‍රශ්නය ලොකුකම විතරක් නෙවෙයි. අපේ ප්‍රශ්නය වෙන්නේ දැනුමෙන්, අත්දැකීමෙන්, හදවතේ රිදීමෙන් සහ සමහර විට නිවන් දකින්න හදන්න තියෙන උත්සාහයෙන් පවා නැවත නැවතත් මම කෙනෙක් හදා ගැනීම. එහෙමනම් මේ නොනවතී වැඩ කරන යන්ත්‍රය අපි නතර කරන්නේ කෙසේද? එහෙනම් මේ අතිශය සියුම් මුලාවෙන් අපිව ක්ෂණිකවම අවදි කරන්න පුළුවන් කොහොමද? සෙන් දර්ශනය අපෙන් මෙහෙම අහනවා. මේ සත්‍ය සොයන ඔබ කවුද? මේ නිදහස හොයන ඔබ කවුද? මට මමත්වය අතහරින්න ඕන කියලා කියන ඔබ කවුද? මේක නිකන් දාර්ශනික ප්‍රහේලිකාවක් නෙවෙයි. මේක අපේ මුළු පැවැත්මම දෙදරුම් කවන අතිශය ප්‍රබල ප්‍රශ්නයක්. කෙනෙක් කියනවා මට මගේ මමත්වය අඩු කරගන්න ඕන. එතකොට සෙන් ගුරුවරයෙක් මෙහෙම අහන්න පුළුවන්. මේ මමත්වය අඩු කරන්න හදන්නේ කවුද? කෙනෙක් කියනවා මට නිවෙන්න ඕන. එතකොට සෙන් ගුරුවරයා අහන්න පුළුවන් ඔය නිවෙන්න හදන්නේ කවුද? මම දැන් සිහියෙන් ඉන්නේ. එතකොට ඔහු අහන්න පුළුවන් ඔබ ඔය සිහියෙන් ඉන්නේ තවත් අලුත් මධ්‍යස්ථානයක් අල්ලගෙන නේද? සෙන් දර්ශනය තුල ඔවුන් දකින විශාලතම අනතුර තියෙන්නේ අපි මේ සංකල්පීය මමත්වය රළු විදියට නෙවෙයි ඊටමත් සියුම් පිරිසුදු හැඩයකින් දිගටම පැවතීම තුල. සාමාන්‍ය ලෞකික මිනිස්සයා කියනවා මම ලොකු මිනිහෙක්. හැබැයි අර සියුම් ආධ්‍යාත්මික මමත්වය කියනවා මම ලොකු කෙනෙක් නෙවෙයි. හැබැයි ඒ අදහස ඇතුළෙත් මම අනිත් අයට වඩා උසස් කියන අතිශය සියුම් උඩගුකමක් හැංගිලා තියෙනවා. ඊටත් වඩා සියුම් වුණා මේ මනස කියනවා මම කිසිවෙකුත් නොවේ. හැබැයි මම කිසිවෙකුත් නොවේ කියන හැඟීම පවා අවසානයේ තවත් එක අනන්‍යතාවයක් බවට පත් වෙලා. මෙන්න මේක සෙන් දර්ශනයේ තියෙන තියුණුම කඩුව. සෙන් දර්ශනය කියනවා ඔබ අනාත්ම කියන සංකල්පය තදින් අල්ලගත්තත් ඔබ තාමත් කරන්නේ අල්ලා ගැනීමක්ම පමණයි. ශුන්‍යතාවය කියන අදහසට ඔබ ඇලුනත් ඒකත් ඔබේ මමත්වය සරසා ගන්න පාවිච්චි කරන තවත් එක ආභරණයක් විතරයි. අවදිවීම එහෙම නැත්නම් නිවන් දැකීම ගැන ඔබ කතන්දරයක් හදාගත්තොත් ඒකත් අර පරණ මමත්වයේම තවත් එක දිගුවක් පමණයි කියලා. සෙන් ගුරුවරු නිතරම මෙහෙම දෙයක් කියනවා. ඔබේ දෙමව්පියන් ඉපදෙන්න කලින් ඔබට තිබුණු ඒ සැබෑම මුහුණුවර පෙන්වන්න. මේක ඉතිහාසය ගැන අහන ප්‍රහෙලිකාවක් නෙවෙයි. මේක ඔබේ අනන්‍යතාවය සම්පූර්ණයෙන්ම කුඩුපට්ටම් කරලා දාන්න එල්ල කරන ප්‍රබල ප්‍රහාරයක්. ඔබට නමක් ලැබෙන්න කලින්, මතකයක් ගොඩනගෙන්න කලින්, ප්‍රතිරූපයක් හැදෙන්න කලින්, අනිත් අය එක්ක සංසන්දනය කරන්න කලින්, ජයග්‍රහණයක් ලබන්න කලින්, පරාජයක් විඳින්න කලින් එතන තිබුණේ අතිශය සරල පිරිසිදු යථාර්ථයක් විතරයි. හැබැයි අපි ඒ හිස් බවට යන්නත් කලින් අපේ මනස පටන් ගන්නවා මෙහෙම කියන්න. මේක මට තේරුණා. මේක මගේ අත්දැකීම. මේක මගේ අවබෝධය. අන්න එතනින් ඒ පිරිසිදු සරල බව බිඳිලා යනවා. නැවතවතාවක් අර බොරු මධ්‍යස්ථානයේ එතන ගොඩනැගීම සිද්ධ වෙනවා. මේකට සෙන් උපමාවක් තියෙනවා. මොහොතකට හිතින් මවා ගන්න ඊටාම ශාන්ත බවක තියෙන ප්‍රතිබිම්බයක් ගැන. ජලය කිසිම කැළඹීමක් නැතුව නිශ්චලයි. ඒ වතුරෙන් මුළු අහසම පැහැදිලිව දැකීමට හැකියි. හැබැයි ඔබ අර වතුරේ පේන ප්‍රතිබිම්බය අත් දෙකෙන් අල්ල ගන්න උත්සාහ කරපු ගමන්ම ජලය කැළඹෙනවා. ඒ කැළඹීම ASCII අර පෙනෙන අහස නැති වෙලා කියලා ඔබට හිතෙනවා. සෙන් දර්ශනය අපට කියන්නේ අහස නැති වුණේ නැහැ. ඔබ අල්ලගන්න උත්සාහ කරපු නිසා ජල තලය කැළඹුණා විතරයි කියලා. අපේ මේ මමත්වයත් හරියට අන්න ඒ වගේ. අපි ඒක ස්ථීර දෙයක් විදියට අල්ලගන්න හදන හැම මොහොතකම
අපි කරන්නේ අපේම සැබෑ යථාර්ථය කැළඹීමට ලක් කරන එක විතරයි. හැබැයි මේ මහා මායාව ප්‍රශ්න කළේ ආසියානුකරයේ හිටපු ආධ්‍යාත්මික ගුරුවරු විතරක් නෙවෙයි. පෞරාණික බටහිර දාර්ශනිකයන්ගේ විවිධාකාර මතිමතාන්තර මේ පිළිබඳව තියෙනවා. ඔවුන් හැමෝම මේකට දීලා තියෙන එකම උත්තරයක් නෙවෙයි. හැබැයි ඔවුන්ගෙන් බොහෝ දෙනෙක් මේ ස්ථීර මම කියන කෙනෙක් ගැන දැඩිව විශ්වාසයක් කරා. හෙරක්ලයිටස් මෙහෙම කිව්වා. No man ever steps in the same river twice. ඔබට කිසිම දවසක එකම ගඟකට දෙපාරක් බහින්න බැහැ කියලා. මේක නිකන් කියමනක් නෙවෙයි. මේක අපේ අනන්‍යතාවයට කෙලින්ම අදාළ වෙනවා. ඊයේ හිටපු ඔබමද අද මේ දැන් ඉන්නෙත්. ශරීරය වෙනස් වෙලා, සිතුවිලි වෙනස් වෙලා, මතකයන් පෙළ ගැසෙන විදිය වෙනස් වෙලා, හැඟීම් වෙනස් වෙලා, අනිත් අය එක්ක තියෙන සම්බන්ධතාවල ස්වභාවය පව වෙනස් වෙලා. එහෙමනම් එකම මම කෙනෙක් ඉන්නවද කියන අදහස් කොයිතරම් දුරට විශ්වාස කිරීමට හැකිද? හෙරක්ලයිටස්ගේ මේ වෙනස් වන ප්‍රවාහය පිළිබඳ අදහස අපට කියන්නේ එක දෙයයි. මේ ස්ථාවර මධ්‍යස්ථානයක් හොයන්න දරන උත්සාහයම යථාර්ථයේ තියෙන මේ නිරන්තර ගලා යෑම නොදකින කමේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කියන එක. ප්ලේටෝගේ පවා සුප්‍රකට ගුහාවේ උපමාව ඔබසා ඇති. Allegory of the cave. මේ අනන්‍යතාවය කියන මාතෘකාවට ඒක උප්පරිම ගැලපෙනවා. ගුහාවක හිරවුණු මිනිසුන් බිත්තියේ පේන සෙවණැලි වලට සත්‍යයයි රැවටෙනවා වාගේ අපිත් රැවටිලා ඉන්නවා කියන එක තමයි හි අර්ථය. අපි සමාජයේ රඟපාන චරිතය කියන සෙවණැල්ල අල්ල ගන්නවා. තත්ත්වය කියන සෙවණැල්ල අල්ල ගන්නවා. නම කියන සෙවණැල්ල අල්ල ගන්නවා. රැකියාව කියන සෙවණැල්ල අල්ල ගන්නවා. අපේ වේදනාවේ කතන්දරය කියන සෙවණැල්ලත් අල්ලා ගන්නවා. ඊට පස්සේ මේ සෙවණැලි ගොඩකට මේ තමයි මම කියලා නමක් දෙනවා. එහෙමනම් අපි ගැලවෙන්න ඕන බාහිර ලෝකයේ තියෙන ගුහාවෙන් විතරක්ද? එහෙම නැත්නම් අපේම මනස ඇතුලේ හදාගෙන ඉන්න ප්‍රතිරූප ගුහාවනුත් ගැලවෙන්න ඕනද? ස්ටොයික් දර්ශනයෙන් අපිට ඊටාම වැදගත් යථාර්ථයක් මතක් කරලා දෙනවා. අපිව මානසිකව කඩාවට්ටන්නේ සිදුවීමක් පමණක් නෙවෙයි, ඒ සිදුවීමට අපි දෙන අර්ථකථනය සහ විනිශ්චය. මේක අපේ මමත්වයට 100%ක්ම සත්‍යයක්. කෙනෙක් ඇවිත් ඔබට කියනවා ඔබ වැරදි. එතන තියෙන්නේ නිකන් ශබ්ද තරංගයක්. සරල සිදුවීමක් පමණයි. හැබැයි ඔබේ අභ්‍යන්තර ව්‍යුහය කියනවා මාව පහත් කළා. මගේ ප්‍රතිරූපයට පහරක් ගැහුවා. මාව ප්‍රතික්ෂේප කළා. ස්ටොයික් දර්ශනයට අනුව මෙතනදී ඔබේ වේදනාව 100 ගුණයකින් වැඩි වෙන්නේ ඒ ඇහුණු ශබ්දයට ඔබේ විනිශ්චය සහ පෞද්ගලිකත්වය මුසු වීම හරහා. ෂොපන්හාවර් කියන දාර්ශනිකයා ලෝකය යනු නිරූපණයක් කියන අදහස ඉදිරිපත් කළා. අපි මේ පවතින අමු යථාර්ථය නිකම්ම බාරගන්න අක්‍රිය ග්‍රාහකයෙක් නෙවෙයි. අපි යථාර්ථය අපිට ඕන විදියට නිරූපණය කරගන්නවා. පෙරහන් හරහා යවනවා. අපිට ඕන විදියට අර්ථකථනය කරනවා. මේක අපේ අනන්‍යතාවය කියන මාතෘකාවටත් ඒ විදියටම අදාළයි. ඔබ ඇත්තරම ඔබව හමුවනවාද? නැත්නම් ඔබ හමුවන්නේ ඔබ විසින්ම හදාගත්ත නිරූපණයන් ගොඩක්ද? නීට්ෂේ කියන දාර්ශනිකයා ඊටමත් භයානක විදියට එක දෙයක් ප්‍රකාශ කරනවා. මනුෂ්‍යයා කියන්නේ ඝන තනි ඒකකයක් නෙවෙයි. ඔහු කියනවා මනුෂ්‍යයා කියන්නේ එකිනෙකට ගැටෙන ආවේග, අර්ථකථන, බලවේග සහ වටිනාකම් වල සංකීර්ණ ගොඩනැගීමක් කියලා. ඔහුගේ සමහර අදහස් බුදුදහමට 100%ක්ම ගැලපෙන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි අපේ මනසට එල්ල කරන එක වැදගත් කම්පනයක් එතන තියෙනවා. ඔබේ ඇතුලේ මම කියලා තනි ඒකාධිපතියෙක් නැහැ. ඒ වෙනුවට ඔබේ ඇතුලේ තියෙන්නේ විවිධ ආවේග අතර දුවන දේශපාලනයක් වෙන්න පුළුවන්. එහෙම බැලුවාම මම කියන එක පවා මේ සංකීර්ණත්වය වහගන්න හදාගන්න අතිශය සරල කිරීමක් පමණයි. හයිඩගර් කියනවා මනුෂ්‍යයා කියන්නේ නිකම් වස්තුවක් නෙවෙයි. මනුෂ්‍යයා කියන්නේ මේ ලෝකයේ ඇතුලේ දිගහැරෙන පැවැත්මක්. අපි හැම වෙලාවෙම යම්කිසි ලෝකයක් ඇතුළට විසි කරනු ලැබූ අය. අපේ මනෝභාවය, සැලකිල්ල, බය, මරණ බය සහ උත්සාහය, මෙන්න මේ වගේ දේවල් තමයි අපිට මේ ලෝකය විවෘත වන විදිය හැඩගස්වන්නේ කියලා. ඒ කියන්නේ මම කියන්නේ කිරිගරුඩෙන් නෙලපු හුදකලා ප්‍රතිමාවක් නෙවෙයි. මමත්වයේ කියන්නේ නිරන්තරයෙන්ම අන් අය එක්ක බැඳුණු කාලයත් එක්ක වෙනස් වන ස්ථාවරත්වයක් නැති හැම විටම නිරාවරණය වුණු දෙයක්. මනුෂ්‍යයා කියන මේ මම කල්පවත්නා ස්ථාවර පැවැත්මක් විදියට වටහා ගැනීමම අතිශය දැඩි සැකයට භාජනය කළ යුතු දෙයක්. අපි මේ තදින් අල්ලගෙන ඉන්නේ වෙනස් නොවන හරයක්ද? එහෙම නැත්නම්
නිරන්තරයෙන්ම වෙනස් වන ක්‍රියාවලියක්ද? මෙන්න මේ ප්‍රශ්නාර්ථය බටහිර දර්ශනය ඇතුලේ ලොකු සැකයක් ඉතුරු කරද්දී පෙරදගින් එකට ලැබුණු පිළිතුර අතිශය තියුණුයි. බෞද්ධ දර්ශනය අතිශය විශාලයි. විවිධ සම්ප්‍රදායන් විවිධ භාෂාවලින් මේ ගැන කියවෙනවා. හැබැයි මේ හැමතැනකම එක පොදු රිද්මයක් තියෙනවා. ඒ තමයි අපි මේ තදින් අල්ලාගෙන ඉන්න මම කියන දේ අපි හිතන තරම් ස්ථාවර ස්වාධීන සහජ පැවැත්මක් තියෙන දෙයක් නෙවෙයි කියන එක. නාම රූප කියන අදහස සරලව නම සහ හැඩය කියලා පරිවර්තනය කරනවට වඩා ගොඩක් ගැඹුරුයි. අපේ අත්දැකීමක් ව්‍යුහගත වෙන්නේ මෙතනදී. විඳීම, හඳුනා ගැනීම, චේතනාව, ස්පර්ශය, අවධානය. වේදනා, සංඥා, චේතනා, පස්ස මනසිකාරය. අපේ අත්දැකීමක් නිකම් හැඩයක් නැති විසුරුණු ප්‍රවාහයක් විදියට නෙවෙයි අපට පෙනෙන්නේ. ඒක දැනටමත් ඉතාමත් ක්‍රමානුකූලව සංවිධානය වෙලා තියෙන්නේ. හැබැයි මේ සංවිධානය වුණු අත්දැකීමට අවිද්‍යාව, තණ්හාව සහ මේක මගේ කියන අයිතිවාසිකමත් එකතු වුණොත් අන්න එතන තමයි සැබෑ සිරගත වීම පටන් ගන්නෙ. සංඥාව කියන්නේ හඳුනා ගැනීම. රටා හඳුනා ගැනීම, සලකුණු කිරීම, ලේබල් ඇලවීම, මේක එදිනදා ජීවිතයට අත්‍යවශ්‍ය ප්‍රායෝගික දෙයක්. හැබැයි ප්‍රශ්නය පටන් ගන්නේ අපි මේ ලේබල් කරපු දේ අවසාන පරම සත්‍ය කියලා බාරගත්තම ඔබට එක්තරා මොහොතක බයක් දැනෙනවා. ඔබ ෂණිකවම කියනවා මම බයගුළු කෙනෙක්. ඔබට එක්තරා මොහොතක ලැජ්ජාවක්, අවමානයක් දැනෙනවා. එතකොට ඔබ හිතනවා මම අසාර්ථක කෙනෙක්. ඔබට එක මොහොතක ආධ්‍යාත්මික අත්දැකීමක්, ශාන්ත බවක් දැනෙනවා. එතකොට ඔබ හිතනවා මම දැන් වෙනස් කෙනෙක්. අන්න එතනදී අර මොහොතකට ඇවිත් යන తాවකාලික හැඟීම ඔබේ අනන්‍යතාවය හදන අමුද්‍රව්‍යයක් බවට පත් වෙලා ඉවරයි. සංඛාර කියන්නේ අපේ පුරුදු ගොඩනැගීම් සහ සකස් වීම වලට. මේවා අක්‍රීය දේවල් නෙවෙයි. අපි ලබන සජීවී අත්දැකීම හැඩගස්වන්නේ මෙන්න මේ සංඛාර වලින්. එනිසා භාගතුන් වහන්සේ බුද්ධාමට අනුව මම කවුද කියලා හොයනවට වඩා මේ මම කියන කෙනා ගොඩනැගෙන්නේ කොහොමද? එහි මූලද්‍රව්‍ය මොනවද කියලා නිරීක්ෂණය කරන එක තමයි අතිශයින්ම වැදගත්. විඥානයක් තියෙනවා. දැනගැනීමේ ප්‍රවාහයක් තියෙනවා. අත්දැකීම් වල එක දිගටම යන අඛණ්ඩ බවක් අපට දැනෙනවා. හැබැයි අඛණ්ඩ බවක් දැනෙනවා කියන එකෙන් කිසිදා වෙනස් නොවන මම කෙනෙක් ඉන්නවා කියලා කිසිසේත්ම ඔප්පුවන්නේ නැත. චිත්‍රපටයක් දිහා බලද්දී ඒක එක දිගට ගලාගෙන යනවා වගේ පේනවා. හැබැයි ඇත්තටම ඒකේ තියෙන්නේ එකිනෙකට වෙනස් නිශ්චල රූප රාමු ගොඩක් විතරයි. අපේ ජීවිතයත් බොහෝ දුරට අන්න ඒ වගේමයි. සෙන් මාධ්‍යමක මුල් බුදු සමය යෝගාචාර මේ කුමන සම්ප්‍රදායක වුණත් අර්ථකථනයන් එකිනෙකට වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ඒ හැම තැනකම එක ප්‍රායෝගික හරයක් පුදුවේ තියෙනවා. ඒක තමයි ඔබ ඔය තදින් අල්ලගෙන ඉන්න මධ්‍යස්ථානය බොහෝ දුරට කෘතිමව ගොඩනගපු දෙයක් පමණක් බව. ඒක බොරුවක් කියලා එකපාරටම ප්‍රතික්ෂේප කරලා දාන එක හරි ලේසි. නමුත් ඒක ගොඩනැගීමක් කියලා සැබෑවටම දකින්න එක අන්න ඒක තමයි අතිශය නිදහස්දායකයි. බෞද්ධ ඉගැන්වීම් ඇහුවම ඔබ කල යුත්තේ මම කියලා කෙනෙක් නැහැ කියන දාර්ශනික සටන් පාඩයක් කටපාඩම් කරගන්න එක නෙවෙයි. ඔබ කල යුත්තේ මේ මම කියන අල්ලා ගැනීම ඔබ ඇතුලේ කොහොමද වැඩ කරන්නේ කියලා මනාව නිරීක්ෂණය කරන එක. නිවනට තියෙන එකම දොරටුව අන්න ඒක. හැබැයි මතක තියාගන්න මේ විදියට තමන්ගේ මනස දිහා බලාගෙන ඉන්න එක නිකන් ආගමික ඇදහිල්ලක් හරි අද්භූත සංකල්පයක් හරි නෙවෙයි. භාගතුන් වහන්සේ මීට අවුරුදු 2500කට කලින් දැකපු මේ අතිශය ගැඹුරු මානසික ක්‍රියාවලිය අද වෙනකොට නූතන විද්‍යාව විසින් පරීක්ෂණාගාරය ඇතුලේ සනාථ කරමින් යනවා. ඒක 102ක්ද 105ක්ද 120ක්ද කියන කතාවල නැත. නමුත් ඔවුන් උත්සාහ කරනවා සනාථ කරගන්න. ස්නායු විද්‍යාවට අනුව අපේ මොළය කියන්නේ මේ බාහිර ලෝකය නිකම්ම පටිගත කරන කැමරාවක් නෙවෙයි. මොළය කියන්නේ අනුරූප. එහෙම නැත්නම් මොඩලයන් නිර්මාණය කරන අවයවයක්. ඒ හදන මොඩලයන් අතරින් එකක් තමයි මේ මම කියන ආකෘතිය. ඒ කියන්නේ මේ ඔබට මම කියලා දැනෙන දේ කවදාවත් පරම නිත්‍ය පැවැත්මක් නෙවෙයි. ඒක හුදෙක්ම අපේ අත්දැකීම්, මතකයන්, අපේක්ෂාවන් සහ අපේ පැවැත්ම සංවිධානය කරගන්න මොළය විසින්ම හදාගත්ත උපායක් විතරක් වෙන්න පුළුවන්. මේකෙන් බුදුදහම ඔප්පු වෙනවා කියලා මම කියන්නේ නෑ. හැබැයි මේ විද්‍යාත්මක සත්‍යයි ධර්මය අතර අතිශය ප්‍රබල සමානකමක් තියෙනවා. ඊළඟට තියෙනවා ප්‍රෙඩික්ටිව් ප්‍රොසෙසිං කියලා සංකල්පයක්. පෙර නිමි සැකසුම්.
මේක අතිශය ප්‍රබල විද්‍යාත්මක රාමුවක්. මොළය කියන්නේ නිකම්ම දත්ත ලබා ගන්න යන්ත්‍රයක් නොවේය. මොළය නිරන්තරයෙන්ම අනාගතය ගැන අනාවැකි පළ කරනවාය. බලාපොරොත්තු ඇති කරනවාය. ලැබෙන සංඥා Tamanට ඕන විදියට වෙනස් කරලා ඒවාට අර්ථකථන දෙනවාය. අපේ මේ මම කියන සංකල්පයටත් වෙන්නේ ඒකමයි. මම මේ වගේ කෙනෙක්. මට අනාගතයේදී මෙහෙම වේවි. අනිත් අය මාව දකින්නේ මේ විදියට. අන්න ඒ වගේ කලින් හදාගත්ත ආකෘතිය ඇතුලෙන් තමයි අපි මේ හැම අත්දැකීමක්ම විග්‍රහ කරන්නේ. ඒ කියන්නේ මේ මමත්වය කියන්නේ බොහෝ දුරට පුරුද්දක් විදියට දිගින් දිගටම ක්‍රියාත්මක වන අනාවැකි කීමේ යන්ත්‍රයක් විදියට. මනෝවිද්‍යාවේ narrative identity එහෙම නැත්නම් කතන්දරමය අනන්‍යතාවය කියන සංකල්පය ගැන පොඩ්ඩක් අපි කල්පනා කරොත් මිනිස්සු හැම වෙලාවෙම තමන් ගැන කතන්දරයක් ගොතනවා. ඒ කතන්දරය තමයි අපේ ජීවිතයේ සිද්ධ වන අහඹුම සිදුවීම් වලට යම්කිසි අරුතක් ගැලපීමක් ලබා දෙන්නේ. ඒක ප්‍රායෝගිකව ප්‍රයෝජනවත්, හැබැයි ඒක අතිශයින්ම භයානකයි. අපේ පැවැත්මට උදව් වුණ ඒ කතන්දරය අපි පරම සත්‍ය විදියට බාරගත්තොත් අන්න එතන තමයි අපේ සිරගෙදර නිර්මාණය වන්නේ. මම හැමදාම මෙහෙමයි. මාව කවුරුත් තේරුම් ගන්නේ නැහැ. මම ඉපදුනේම දුක් විඳින්න. මම ගොඩක් ගැඹුරු කෙනෙක්. මම සම්පූර්ණයෙන්ම කඩම්බටුණු කෙනෙක්. මම සුවිශේෂ කෙනෙක්. මේ කතන්දර වලට පුළුවන් අපිව ස්ථාවර කරන්න. ඒ වගේම මේ කතන්දර වලට පුළුවන් අපිව සදාකාලිකවම සිරකරුවන් කරන්න. මතකය කියන්නේ කිසිසේත්ම ටේප් රෙකෝඩරයක් නෙවෙයි. මතකය කියන්නේ නැවත ගොඩනැගීමක්. අපි අතීත සිදුවීම් හරියටම ඒ විදියටම මතක් කර ගන්නවා ගොඩක් අඩුයි. අපි කරන්නේ මේ වර්තමාන මොහොතේ අපිට තියෙන හැඟීම් සහ අර්ථකථන වලට ගැලපෙන විදියට ඒ අතීතය නැවතත් අලුතින් ගොඩනගන එක. එහෙමනම් ඒ අතීතයේ හිටපු මම කියන එකත් කවදාවත් වෙනස් නොවන එකක් නෙවෙයි. ඒක නිරන්තරයෙන්ම අලුතින් සංස්කරණය වන ක්‍රියාවලියක්. ඒ කියන්නේ අපි මේ ජීවිතය පරදුවට තියලා ආරක්ෂා කරන්නේ මතකයන් මගින් සංස්කරණය කරපු බොරු මමත්වයක් කියන එක අපි තේරුම් ගන්න ඕන. මානසික කම්පනයන් පිළිබඳ අධ්‍යයනයෙන් අපට පෙන්වා දෙනවා. අපි හරියාකාර මුහුණ දීලා අවසන් නොකරපු වේදනාවන් විසින්ම අපේ අනන්‍යතාවය හැඩගස්වන බව. මේ ලෝකය අනාරක්ෂිතයි. මම කරුණාවක් ලබන්න සුදුසු කෙනෙක් නෙවෙයි. මම හැමදේම පාලනය කරන්න ඕන. මම අතුරුදහන් වෙලා යන්න ඕන. මම අනිත් අය වෙනුවෙන් රඟපාන්න ඕන. මෙන්න මේවා තමයි කම්පනයන් නිසා හැදුණු අලුත් මමලා. එතනදී මම කියන්නේ අපේ සැබෑ හරය නෙවෙයි. ඒක හුදෙක්ම මේ කටුක ලෝකයේ ජීවත් වෙන්න අපි හදාගත්ත අනුවර්තනයක් විතරයි. ඔබ දන්නවා ස්නායු විද්‍යාවේ තියෙන DMN එහෙම නැත්නම් default mode network එක ගැන. සරලවම කිව්වොත් අපි කිසිම වැඩක් කරන්නේ නැතුව නිකම්ම හිටියත් අපේ මනස අතීතය සහ අනාගතය වියමින් Taman ගැනම කතන්දරය ගොතන්න පටන් ගන්නවා. අපේ මේ සජීවී නිරීක්ෂණයට මේක ජීව විද්‍යාත්මකව විශාල සහයකුත් දෙනවා. ඒ තමයි මේ මනසට මම කෙනෙක් නැතුව මොහොතක්වත් නිහඬව ඉන්න බෑ කියන සත්‍යය. සමාජ මනෝවිද්‍යාවට අනුව අපේ අනන්‍යතාවය කියන්නේ හුදකලා පෞද්ගලික දෙයක් නෙවෙයි. ඒක සමාජයත් එක්ක එකතු වෙලා හදන දෙයක්. සංසන්දනය කිරීම, තත්වය පිළිගැනීම ලබන්න තියෙන ආශාව, අයිතිවීමේ අවශ්‍යතාවය, ලැජ්ජාව, සමාජය දුන්න චරිත තමන්ගේ කර ගැනීම. ඔබ කිසිම දවසක හුදකලා වූ තනි ආත්මයක් විදියට ඔබේ මමව දකින්නේ නෑ, ගොඩනගා ගන්නේ නෑ. ඔබ ඔබේ මමත්වය ගොඩනගා ගන්නේම සමාජය කියන කණ්ණාඩි ගොඩ දිහා බලාගෙන. තර්මොඩයිනමික්ස් වල එන සංකල්පයක් උපමාවක් විදියට ගත්තොත් භෞතික ලෝකයේ තියෙන ඕනෑම ස්ථාවර ව්‍යුහයක් පවතින්නේ බාහිර හේතු සහ තත්වයන් මතයි කියලා උන් කියනවා. ඒවා කිසි දෙයක් සදාකාලිකව නැත. ඒවා දි รา පත් වෙනවා, වෙනස් වෙනවා, නැවත හැඩගැසෙනවා. අපේ අනන්‍යතා පද්ධති වලට වෙන්නෙත් ඒකමයි. ඒ කියන්නේ ඔබ මේ තදින් අල්ලගෙන ඉන්න මම කියන ව්‍යුහය කොච්චර ඝනයි කියලා දැනුණත් ඒක නිරන්තරයෙන්ම නඩත්තු කරන, අලුත් කරන, ආරක්ෂා කරන සහ නැවත නැවතත් ප්‍රතිනිර්මාණය කරන తాවකාලික දෙයක් විතරයි. එහෙමනම් මේ සමස්ත විද්‍යාවෙන්ම අපට ලැබෙන පිරිසුදුම අවබෝධය මෙන්න මේකයි. මමත්වය කියන්නේ අපට හමුවන සැබෑ දෙයක් නෙවෙයි. ඒක මොළය විසින් අඹන ලද ආකෘතියක්. මතකය කියන්නේ ගබඩාවක් නෙවෙයි. ඒක නැවත ගොඩනගා ගැනීමක් පමණයි. අනන්‍යතාවය කියන්නේ කතන්දරයක්. අපේ දැකීම කියන්නේ කලින් කරපු අනාවැකිවල එකතුවක්. කම්පනයන් විසින් අපේ මමත්වය හැඩගස්වනවා. Taman ගැනම හිතන එක හුදෙක්ම පුරුද්දක් විතරයි. අන්නේ නිසා විද්‍යාව පවා අවම වශයෙන් අපට මේ දේ තහවුරු කරනවා.
මම කියන දේ කොන්ක්‍රීට් කුට්ටියක් වගේ කිසිදා වෙනස් නොවන දෙයක් කියලා හිතන එක අතිශය මෝඩ සරල සිතුවිල්ලක්. හැබැයි මෙතන එක ලොකු ප්‍රශ්නයක් තියෙනවා. විද්‍යාවට පුළුවන් මේ මම කියන්නේ කෘතිම ගොඩනැගීමක් කියලා ඔප්පු කරලා පෙන්වන්න විතරයි. ඒක බොරුවක් කියලා තර්කානුකූලව දැක්කාට අපේ මේ ඇතුලේ තියෙන තද අල්ලා ගැනීමක්වත් අපේ මේ විදීමක්වත් නතර වන්නේ නැහැ. මේ භයානක යන්ත්‍රය සම්පූර්ණයෙන්ම ගලවලා දාන්න නම් විද්‍යාවට වඩා ගැඹුරට යන අතිශය තියුණු මානසික ශල්‍ය කර්මයක් අපට අවශ්‍ය වෙනවා. පංචස්කන්ධය රූප වේදනා සංඥා සංකාර විඥාන. බොහෝ දෙනෙක් මේ නම් ටික කියවලා කටපාඩම් කරගෙන එතනින් නතර වෙනවා. හැබැයි මේක නිකම් ලයිස්තුවක් නෙවෙයි. මේවා තමයි තමන්ගේ මමත්වය කෑලි වලට කපලා වෙන් කරන ශල්‍ය උපකරණ. භාගතුන් වහන්සේ අපෙන් අහන්නේ මේ ප්‍රශ්න තුනයි. මේ වායින් කෝකද ඔබට අයිති? මේ වායින් කෝකද වෙනස් වන්නේ නැත්තේ? රූපය කියන්නේ මේ භෞතික ශරීරය. බහුතරයක් මිනිසුන්ගේ පළවෙනිම අනන්‍යතාවය රැඳිලා තියෙන නැංගුරම තමයි මගේ මුහුණ, මගේ පෙනුම, මගේ සෞඛ්‍ය, මගේ වයස, මගේ කටහඬ, මගේ භෞතික පැවැත්ම. හැබැයි රූපය අනිත්‍යයි. ඒක මොහොතකින් මොහොතකට වෙනස් වෙනවා, අසනීප වෙනවා, වයසට යනවා. අපට ඕන විදිහට පාලනය කරගන්න කොහොමටවත් බෑ. එහෙමනම් මේ රූපය කොහොමද මම වන්නේ? ඊළඟට වේදනාව, සැප දුක සහ අදුක්කම සුඛය. මේ වේදනාවන් කියන්නේ හරියට වේගයෙන් ඇවිත් යන తాවකාලික සංවේදනයන්. හැබැයි අපි ඒව ආව ගමන් අයිති කරගන්නවා. මම සතුටින්, මම දුකින්, මට කම්මැලි, මම හරිම සාන්තයි. හැබැයි මේ මොන හැඟීම ආවත් ඒක මොහොතක් ඉඳලා නැති වෙලා යනවා. අපි කරන්නේ తాවකාලික හැඟීම් උඩ මම කියන මුද්‍රාවක් ගහගන්න එක විතරයි. ඊළඟට සංඥාව. සංඥාව කියන්නේ හඳුනා ගැනීම. මේක ප්‍රායෝගික ජීවිතයට ප්‍රයෝජනවත්. හැබැයි මේක අතිශයින්ම නොමග යවන සුළුයි. අපි යම්කිසි රටාවක් දැකලා ඒකට අර්ථයක් දීලා කෙලින්ම අනන්‍යතාවයක් ගොඩනගාගෙන තමයි එතන නතර වන්නේ. ඊළඟට සංකාර. සංකාර කියන්නේ අපේ චේතනාවන් ගොඩනැගීම් සහ නැඹුරු වීම වලට. මේක තමයි අපේ මමත්වය නිෂ්පාදනය කරන කර්මාන්ත ශාලාවට කිට්ටුවෙන්ම තියෙන තැන. අපි දේවල් වලට ප්‍රතිචාර දක්වන විදිය, අපේ කතාන්තර ගොඩනගන විදිය, අපි අපේ පුරුදු ආරක්ෂා කරන විදිය, මේ සියල්ලමයි තියෙන්නේ සංකාර වලට. ඊළඟට අපි ගත්තොත් විඥාණය. විඥාණය කියන්නේ දැනගැනීමේ ප්‍රවාහය. විචානාති. මේ ජීවිත අත්දැකීමේ අකණ්ඩ බවක් අපට දැනෙන්නේ මෙන්න මේක නිසා. හැබැයි එක දිගටම දැනෙනවා කියන එකේ තේරුම කිසිදා වෙනස් නොවන සදාකාලික මමෙක් ඉන්නවා කියන එක නෙවෙයි කියලා අපි මතක තියාගන්න ඕන. ඒක නිසා මේ පංචස්කන්ධය තමයි ධර්මයේ තියෙන ලොකුම හැරවුම් ලක්ෂය. භාගතුන් වහන්සේ කතා කරන්නේ නිකම් පංචස්කන්ධය ගැන නෙවෙයි, උපාදානස්කන්ධය ගැන. ඒ කියන්නේ අල්ලාගත්තු ස්කන්ධය, උපාදානය කරගත් ස්කන්ධය තමයි උපාදානස්කන්ධය. රූප වේදනා සංඥා සංකාර විඥාන කියන පහ උපාදානය අල්ලාගත්තා නම් ඒවට තමයි උපාදානස්කන්ධය කියන්නේ. ඒක නිසා භාගතුන් වහන්සේගේ සුවිශේෂීම දැක්ම තියෙන්නේ මෙන්න මෙතන. ප්‍රශ්නය තියෙන්නේ මේ ස්කන්ධයන්ගේ පැවැත්මේ නෙවෙයි. ප්‍රශ්නය තියෙන්නේ ඒවා තදින් අල්ලාගෙන මේක මගේය, මමය, මාගේ ආත්මය කියලා වටහා ගැනීම තුල. මෙන්න මේකයි මමත්වය කියන්නේ. මමත්වය කියන්නේ නිකම් ස්කන්ධවල එකතුවක් නෙවෙයි. ඒක අයිති කරගන්න දරන උත්සාහය. අනත්ත ලක්ෂණ සූත්‍රය පහර දෙන විදිය හරිම සරලයි. නමුත් ඒක අතිශය විනාශකාරී. යම්කිසි දෙයක් අනිත්‍ය නම්, දුක නම්, තමන්ගේ අනට යටත් වන්නේ නැතිනම් ඒක කවදාවත් මේ මමය, මේ මගේය, මගේ ආත්මය කියලා ගන්නට බෑ. මෙතන දාර්ශනික තර්කයක් නැහැ. හැබැයි මේක තමයි සැබෑ නිදහසට තියෙන එකම නියාමය. ඔබට අනක් දීලා ඔබේ ශරීරය පාලනය කරන්න බෑ. ඔබට එන හැඟීම් පාලනය කරන්න බෑ. ඔබට අවශ්‍ය මතකයන් විතරක් තියාගෙන අනිත්‍යව මකා දාන්නත් බෑ. ඔබේ සිතුවිලි වලට සම්පූර්ණ විධානය දෙන්නත් බෑ. එහෙමනම් අපි මේ බලහත්කාරයෙන් හදාගෙන ඉන්න අයිතිවාසිකම් අනිවාර්යයෙන්ම ලිහිල් කරගන්න අවශ්‍ය වන්නේ කුමක්ද? පටිච්ච සමුප්පාදය. අවිද්‍යා පත්‍ය සංඛාරා, සංඛාර පත්‍ය විඥානං, විඥාන පත්‍ය නාම රූපං, නාම රූප පත්‍ය සලආයතන, සලආයතන පත්‍ය පස්සෝ, පස්ස පත්‍ය වේදනා, වේදනා පත්‍ය තණ්හා, තණ්හා පත්‍ය උපාදානං, උපාදාන පත්‍ය භවෝ. මේක තමයි ඔබ ඇතුලේ මමත්වයේ ඉපදෙන විදිය පෙන්වන සජීවී සිටියම. වේදනා පත්‍ය තණ්හා හැඟීමක් එනවා. ඒක සැපදායක නම් අල්ලා ගන්නවා, දුක්දායක නම් පන්නලා දානවා, මධ්‍යස්ථ නම් උත්තේජනයක් හොයනවා, එහෙම නැත්නම් නොසලකා හරිනවා. වෙන බෙදෙනින් තමයි තණ්හාව එහෙම නැත්නම් ආශාව පටන් ගන්නෙ. තණ්හා පත්‍ය උපාදාන. ඒ ආශාව ඝන වුණාම ඒක අල්ලා ගැනීමක්, එහෙම නැත්නම් උපාදානයක් බවට පත් වෙනවා. මට මේක ඕනමයි.
මට මේක එපාමයි. මට මෙහෙම වෙන්න ඕනමයි. මම මේ වගේ කෙනෙක්. උපාදාන පච්චයා භවෝ ඒ අල්ලා ගැනීම තමයි භවයක් එහෙම නැත්නම් පැවැත්මක් බවට පත්වන්නේ. මේක අතිශය ගැඹුරු තැනක්. ඔබ කෝපය අල්ලගත්තම එතන කේන්ති ගිය මම කෙනෙකුගේ භවයක් හැදෙනවා. ඔබ වේදනාව සහ ශෝකය අල්ලගත්තම එතන තුවාල වුණ මම කෙනෙකුගේ භවයක් හැදෙනවා. ඔබ භාවනාවේදී ආපු ශාන්ත බව අල්ලගත්තම එතන සුවිශේෂී ආධ්‍යාත්මික මම කෙනෙකුගේ භවයක් හැදෙනවා. මමත්වය කියන්නේ නිකන් අදහසක් නෙවෙයි. ඒක නිරන්තරයෙන් නිෂ්පාදනය වන භවයක්. මේ අද කතාබහේ ප්‍රධානතම රෝග විනිශ්චය කරන සූත්‍රයක් තියෙනවා. ඒකට කියන්නේ මදුපිණ්ඩික සූත්‍රය කියලා. යං වේදේති තං සංජානාති යං සංජානාති තං විතක්කේති යං විතක්කේති තං පපංචේති. යමක් විඳිනවාද එය හඳුනා ගන්නවා, යමක් හඳුනා ගන්නවාද ඒ ගැන හිතනවා, යමක් ගැන හිතනවාද ඒක දිගින් දිගටම විකාශනය කරනවා. මෙන්න මේ පපංචය එහෙම නැත්නම් විකාශනය වීම ඇතුලේ සරල සිදුවීමක් ඔබේ පෞද්ගලික විශ්වයක් සමස්තයක් බවට පත්වනවා. හිතන්න ඔබට කෙනෙක් රවාගෙන බලාගෙන ගියා කියලා. එතන තියෙන්නේ අතිශය සරල දෘශ්‍යමය ස්පර්ශයක් විතරයි. හැබැයි මේ ප්‍රපංචය ආවම ඔහු මාව පහත් කරලා බැලුවා. මාව පිළිගත්තේ නෑ. මගේ තැන නැති වෙනවා. මට මේක ඔප්පු කරලා පෙන්වන්න ඕන. අන්න එතනින් තමයි සිදුවීම පෞද්ගලික කතන්දරයක් වෙලා හැඟීම් බර ලෝකයක් වෙලා අවසානයේ ආරක්ෂා කළ යුතු මමත්වයක් බවට පත් වෙන්නේ. මේක තමයි මමත්වයේ ප්‍රධාන එන්ජිම. ප්‍රපංචය ගැන තියෙන ලොකුම වැරදි වැටහීම තමයි ඒක නිකම්ම වැඩිපුර හිතනවා කියන එකට පමණක් ලඝු කිරීම. ඒක වැරදි. ප්‍රපංචය කියන්නේ හැම දෙයක්ම Tamanට අදාළ කරගෙන කරන විකාශනයක්. සිදුවීම ගන්නවා, ඒක මට අදාළ කරගන්නවා, ඒක මගේ අතීතයත් එක්ක ගැට ගහනවා, මගේ අනාගතයට විසි කරනවා, බොරු මධ්‍යස්ථානයක් හදනවා, මනෝලෝකයක් හදනවා. අන්න ඒ නිසයි බොහෝ මිනිස්සු මේ පවතින සැබෑ යථාර්ථයේ ජීවත් වෙන්නේ නැත්තේ. ඔවුන් ජීවත් වෙන්නේ මේ ප්‍රපංචයෙන් පිරුණු තමන්ගේම මනෝභාවයක් මනෝලෝකයක් තුළ. අන්න ඒ ගැන කතා කිරීම සඳහා අපිට බාහිය සූත්‍රය මෙතනදී ගන්න වෙනවා. බාහිය සූත්‍රය කියන්නේ මේ රෝගයට තියෙන අතිශය පිරිසුදුම ඖෂධය. ඒක ඊටාම කෙටි, ඊටාම සරල බෙහෙතක්. හැබැයි ඒක සරල වැඩිකමට සංකීර්ණ විය හැකියි. දිත්තේ දිත්ත මත්තං, සුතේ සුත මත්තං, මුතේ මුත මත්තං, විඤ්ඤාතේ විඤ්ඤාත මත්තං. දැක්ක දේවල් දැක්ක දේ පමණයි, අහපු දේවල් අහපු දේ පමණයි, දැනුණ දේවල් දැනුණ දේ පමණයි, සිතපු දේවල් සිතපු දේ පමණයි. මෙතන මුතේ මුත මත්තං කියනකොට නාසය දිව කය කියන තුනම, අසකන නාසය දිව කය මන කියන හයෙන් නාසය දිව කය කියන තුනම දැනීම් මාත්‍රයෙන් තමයි අරගෙන තියෙන්නේ. ඒකයි දිට්ඨි සුත මුත විඤ්ඤාත කියලා හැඩගස්සලා තියෙන්නේ කොටස් හතරකට. ඒක නිසා මේක නිකන් සරල කතාවක් නෙවෙයි. මේක තමන්ගේ මමත්වයේ එකතු කරන එක සම්පූර්ණයෙන්ම නවත්වලා දාන ප්‍රබල උපදේශක්. මට මා වෙනුවෙන් මා ගැන මට විරුද්ධව මගේ අවබෝධය, මගේ පරාජය අන්නේ අමතර ආවරණ ගැලවිලා ගියාම මමත්වයට ඉන්ධන සපයන එක નિરાයාසයෙන් අඩු වෙලා යනවා. මෙතනදී සුවිශේෂී අනතුරු ඇඟවීමක් කරන්න ඕන. කෙනෙක් තමන්ගේ ලෞකික අනන්‍යතාවය අඩු කරනවා, රළු උඩගුකම අඩු කරනවා, ආශාවන් අඩු කරනවා, හිත ශාන්ත වෙනවා. හැබැයි ඊට පස්සේ අතිශය සියුම් සිදුවිල්ලක් යනවා. දැන් මම වෙනස්. දැන් මම ඉන්නේ නිවන් මාර්ගයේ. දැන් මගේ අවබෝධය ගොඩක් ගැඹුරුයි. දැන් මම අර සාමාන්‍ය අය වගේ නැහැ. මෙන්න ඔබේ මමත්වය ඒ රළු ස්වභාවයෙන් මිදිලා අතිශය සියුම් ස්වභාවයකට සංක්‍රමණය වීමක්. මේකට කියන්නේ ධර්ම මමත්වය කියලා. තේරවාද මාර්ගය ඇතුලේ තේරවාද ඉගැන්වීම් වල කොච්චර යහපත් දෙයකට වුණත් ඇලුනොත් එතන උපාදානයක් තමයි තියෙන්නේ. උපාදානය හැදුනොත් එතන භවයක් සකස් වෙනවා. ඒක තමයි අන්තිමම භයානකම ගුල. මෙන්න මේ අතිශය කටුක පිරිසුදු යථාර්ථය භාගතුන් වහන්සේ මේ මම කියන භෞතික වස්තුවක් විනාශ කරන්න ගියා නෙවෙයි. උන්වහන්සේ විච්ඡේදනය කළේ මේ මම කියන හැඟීම උපදින්නේ කොහොමද? ඒක තණ්හාවෙන් ඉන්ධන ලබන්නේ කොහොමද? ඒක උපාදානයෙන් දැඩි වෙන්නේ කොහොමද? ඒක භවයක් වෙලා නැවතත් ක්‍රියාත්මක වන්නේ කොහොමද කියන එක. මේ යථාර්ථය තේරුම් ගත්තම මමත්වය කියන්නේ නරක දෙයක් නෙවෙයි. මමත්වය කියන්නේ හුදෙක්ම අයිති කර ගැනීමේ ක්‍රියාවලියක් විතරයි. අල්ලා ගැනීම නවත්වන්න එතකොට අර බොරු මධ්‍යස්ථානය දුර්වල වෙනවා. ඒ මධ්‍යස්ථානය දුර්වල වුණාම ඔබේ ඔය දුකේ සම්පූර්ණ ගෘහ නිර්මාණයම
නිකම්ම කඩාගෙන වැටෙනවා. හැබැයි මේ අතිශය ගැඹුරු යථාර්ථය නිකම්ම නිකම් තවත් එක ධර්ම කරුණක් විතරක් වෙලා ඔබේ මතකයේ ගබඩා වුණොත් ඒකෙන් කිසිම පළක් වන්නේ නැහැ. මේ දැකීම ඔබේ ජීවිතයේ හැම තප්පරයක් ඇතුළේම ප්‍රායෝගිකව ක්‍රියාත්මක වෙන්න ඕන. දැන් මේ දේශනයේ අවසානයේදී මම ඔබට මේ කතා කරපු දේවල් සාරාංශයක් විදිහට දෙන්න යන්නේ නැහැ. මම ඔබට දෙන්න යන්නේ කණ්ණාඩියක්. අද මේ ගෙවුණු දවස තුල ඔබ කොපමණ වාරයක් අලුත් මම කෙනෙක් හැදුවාද? උදේ කෙනෙක් ඔබව නොසලකා හැරියාම මාව ගණන් ගන්නේ නැහැ කියමින් මම කෙනෙක්. දවල්ට කෙනෙක් ඔබව ප්‍රශංසා කළාම මම ගොඩක් වටිනවා කියන මම කෙනෙක්. හවස යම්කිසි අසාර්ථක වීමක් ආවම මම අසාර්ථකයි කියලා කියන මම කෙනෙක්. රෑ භාවනා කරද්දී මම දැන් ශාන්තයි කියන අතිශය සියුම් මම කෙනෙක්. මේ සියල්ලෙන් ඇත්තටම ඔබ කවුද? ඔබ මේ ආරක්ෂා කරන්නේ සත්‍යද? එහෙම නැත්නම් ප්‍රතිරූපයද? මේ රිදෙන්නේ ඔබේ ශරීරයටද? එහෙම නැත්නම් ඔබේ මනසේ ගෙතු කතාන්දරයටද? ඔබ ඇත්තටම නිවෙන්න හදනවාද? නැත්නම් නිවෙන්න හදන මම කෙනෙක්ව තව තවත් ශක්තිමත් කරනවාද? ඔබ මේ ධර්මයේ අහන්නේ අවබෝධයටද? නැත්නම් ධර්මය පාවිච්චි කරලා ඔබ ගැන තියෙන කතාන්දරය තවත් ඉහළට ඔසවා තබනවාද? සමහර විට අපේ ලොකුම සිරගය මේ සමාජය නෙවෙයි, ලෝකයේ සිදුවන දේවල් නෙවෙයි, අපේ අතීතයේ කම්පනයන් පවා මේකට ඍජු හේතුව නෙවෙයි. අපේ ලොකුම සිරගය වන්නේ හැම අත්දැකීමක් අස්සේම නැවත නැවතත් මම කියන මධ්‍යස්ථානයක් ගොඩනැගීම. සමහර විට ඔබට බේරෙන්න ඕන මේ ලෝකයෙන් නෙවෙයි, ඔබට බේරෙන්න ඕන ගැටෙන හැම ස්පර්ශයක්ම තමන්ට අදාළ කරගෙන කතන්දරයක් බවට පත් කරන ඒ භයානක පුරුද්දෙන්. මේක අතිශය සියුම්, අල්ලගන්න බැරි දෙයක් කියලා හිතන්න එපා. මේක සම්පූර්ණයෙන්ම ප්‍රායෝගිකයි. ඒහි පස්සිකෝ එව බලව. ඔබට අවමානයක් අහන්න ලැබෙනකොටම ඒ පළමු තප්පර කිහිපය ඇතුළතම මම කියන කතන්දරය ඇවිල්ලෙන තැන දැක්කොත් එතනම දුක අඩු කරගන්න ඔබට පුළුවන්. ඔබට ප්‍රශංසාවක් ලැබෙනකොට අර බොරු මධ්‍යස්ථානයේ පිම්බෙන හැටි දැක්කොත් එතන ඒ සිරගත වීම අඩු කරගන්න ඔබට පුළුවන්. භාවනාවේදී දැනෙන ශාන්ත බවට ඔබ ඇලෙන තැන දැක්කොත් අලුත් ආධ්‍යාත්මික මමෙක් ඉපදෙන එක එතනම දුර්වල කරන්න ඔබට පුළුවන්. මෙන්න මේකයි සැබෑ ප්‍රායෝගික පුහුණුව. අවසාන වශයෙන් ඔබේ සිතට මේ ප්‍රශ්න ටික දාලා යන්නම්. ඔබ අද රැට මේවා ඔබෙන් මසන්න. මම මේ ජීවිතය පරදුවට තියලා ආරක්ෂා කරන්නේ කාවද? මම මගේ කියන්නේ ඇත්තටම මොනවාද? මගේ වේදනාවට මම අලුතින් එකතු කරන අමතර කතන්දරය මොකක්ද? මට ලැබෙන ප්‍රශංසාවට මම එකතු කරන අයිතිවාසිකම මොකක්ද? මගේ නිශ්ශබ්දතාවයට මම එකතු කරන ප්‍රතිරූපය මොකක්ද? දුක කියන්නේ සරල සිදුවීමක්ද? එහෙම නැත්නම් සිදුවීම Tamanට අදාළ කරගෙන දෙන අර්ථකථනයක්ද? මමත්වය කියන්නේ නිකම් ලොකුකමකට විතරද? එහෙම නැත්නම් මට මගේ මාව සහ මගේ මාර්ගය කියන අතිශය සියුම් අල්ලා ගැනීමටද? මේ නිහඬ මොහොතේ ඔබේ සිත දිහා මනාව බලන්න. ඒ සිතම හදන මම කියන කෙනා, ඒ සිතම ආරක්ෂා කරන මම කියන කෙනා, ඒ සිතම රිදවන මම කියන කෙනා, ලෝකයෙන් පිළිගැනීමක් බලාපොරොත්තු වෙන මම කියන කෙනා, ධර්මයෙන් පවා අතිශය සියුම් වෙන්න හදන, පිරිසිදු වෙන්න හදන ඒ මම කියන කෙනා, මේ සියල්ලම ඉපදිලා මොහොතක් රැඳිලා නැවතත් බිඳිලා යන උප්පාද තෙති බංග වශයෙන් හේතුන්ගෙන් හටගත්ත සංකත සකස්මක් පමණක් බව ඔබට අතිශය පැහැදිලිව පෙනේවා. රූපය කෙරෙහි මේ මම කියන ඒ තද අල්ලා ගැනීම ලිහිල් වේවා. වේදනාව කෙරෙහි මේ මගේ දුක කියන අල්ලා ගැනීම ලිහිල් වේවා. සංඥාව කෙරෙහි මේ මගේ කතන්දරය කියන අල්ලා ගැනීම ලිහිල් වේවා. සංකාරයන් කෙරෙහි මේ මගේ මධ්‍යස්ථානය කියන අල්ලා ගැනීම ලිහිල් වේවා. විඥානයේ ප්‍රවාහය කෙරෙහි ස්ථිරාත්මයක් හොයන ඒ භයානක පුරුද්ද ක්‍රමයෙන් දුර්වල වී යාවා. පස්සේදී, වේදනාවේදී, සංඥාවේදී, විතක්කේදී, ප්‍රපංචයේදී, තණ්හාවේදී, උපාදානයේදී සහ භවයේදී මෙන්න අලුත් මම කෙනෙක් උපදින තැන කියන ඒ අතිශය සියුම් දැකීම ඔබේ ප්‍රඥාව තුළ දිලිසේවා. ලෞකික මමත්වය පසු කර, ආධ්‍යාත්මික මමත්වය පසු කර, රිදුණු මමත්වය පසු කර, පිළිගැනීම සොයන මමත්වය පසු කර, අවසානයේ නිවෙන්න හදන මමත්වය පසු කර, කිසිවක් අල්ලා නොගන්නා, කිසිවකට නම් නොදමන, කිසිවක් හිමිකර නොගන්නා ඒ පරම නිහඬ දෘෂ්ටිය වෙතම ඔබේ සිත අවනත වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා.
නැවත නැවතත් මම ගොඩනගන මේ මනස එලසීම දැකීමෙන් ඔබේ මමත්වය මුළුමනින්ම ලිහිල්වී මමත්වය ලිහිල්වීමෙන් ඔබේ සංසාර දුක ලිහිල්වී දුක ලිහිල්වී සැබෑ නිවීමේ දිශාව ඔබට අතිශය පැහැදිලිව විවර කර ගැනීමට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.